නැත්නම් රේන්බෝ පින්චර්ස් යන මේ සුරතල් සත්‍ය ඇති කරනවාල වෙනුවෙන් මගේ නාපු ලංකාවේ අලුත්ම channel එක. ඒ වගේම සුරතල් කුරුල්ල පිළිබඳ කතා කරන ලංකාවේ ප්‍රථම channel එක ප්‍රේක්ෂිතදී. Golden Pinchers. එහෙම නැත්නම් Rainbow Pinchers. මෙයාලගේ නිජ බිම ඕස්ට්‍රේලියාව. මෙයාලා සාමාන්‍යයෙන් ජීවත් වෙන්නේ වගුරු බිම මාසික උෂ්ණ පරිසරය. මෙයාලා ආහාරයට ගන්න පොඩි පොඩි ධාන්‍ය වර්ග. ඒක ස්වභාවික පරිසරයකි. නමුත් අපි සුරතලේට මෙයාලා වැඩි කරන්නේ අපි දැනගන්න ඕනේ යාලට කන්න දෙන්න ඕන මොන වගේ කෑම జాතියද? එයාලා බීට් කරන්න ඕන මොන වගේ පරිසරයකද? අන්න ඒක පිළිබඳව අපි දැන් දැනුවත් වෙනවා. ඉතින් මුලින්ම අපි මෙයාලගේ වැරයිටි සම්බන්ධව. මෙයාලගේ ඉන්නවා Green Golden Pinchers. ඒ වගේම Dialu, Yellow, Blue, Silver වගේ. ඒ වගේම මෙයාලගේ ඔළුවේ පාට අනුවත් වෙනස් වෙනවා. මේ Red Golden Pinchers, Orange Head, Black Head, White Head. ඉතින් මේ අනුව මෙයාලගේ size range එක වෙනස් වෙනවා. Green Golden Pinchers, Dialu, ඒ වගේම Yellow සාමාන්‍ය රුපියල් 8000ක් 12000ක් අතර ප්‍රමාණයක් වෙනවා කටවක්. මහ සත්තුලා රුපියල් 12000ක් 15000ක් අතර මිල ගන්නවා. ඒ වගේම Blue එක, Silver එක වගේ නම් රුපියල් 30000ක් 35000ක් අතර ප්‍රමාණයක් වෙනවා. ඉතින් අපි දැන් බලමු මෙයාලා බීට් කරන්නේ කොහොමද. බ්‍රීඩින් වලට ගද්දි ඇත්තටම පැටව ගන්නව නම් ගොඩක් අමාරුයි. නමුත් මෙයාලගේ පැටව පාට වැටෙන්න මාස 8ක් 9ක් පමණ යනවා. එතකොට තමයි හරියටම මෙයාලගේ මේල් ටීම් එක ගන්න ගන්න පුළුවන්. බ්‍රීඩින් වලට හොඳ වයසක් තේකයි. අපි බලමු කොහොමද මෙයාලගේ මේල් ටීම් එක හඳුනගන්නේ කියලා. මෙයාලගේ ගෑනු සත්තු පිරිමි සත්තු හඳුන ගන්න එක හරිම පහසුයි. මේ ඉන්නේ රෙඩ් එක, පර්පල් බෙස්ට්, ග්‍රීන් ගෝල්ඩියන් එකේ. මෙයාගේ බෙස්ට් එක ගොඩක් තද පාටයි. ඒ වගේම හොටත් රතු පාටයි. ටේල් එක ගොඩක් දිගයි. ඒ තමයි පිරිමි සත්තු අඳුර ගන්න පුළුවන් හොඳම ක්‍රමය. ඒ වගේම අපි දැන් බලමු ගෑනු සතෙක් කොහොමද අඳුර ගන්න කියලා. මේ ඉන්නේ ගෑනු සතෙක්. බලන්න මෙයාගේ වෙනස. මෙයා බ්ලැක් හෙඩ්, පර්පල් බ්‍රෙස්ට්, ග්‍රීන් ගෝල්ඩියන් එකේ. මෙයාගේ බ්‍රෙස්ට් එකේ ගොඩක් පාට අඩුයි. ඒ වගේම හොටේ රතු පාටත් අඩුයි. ටේල් එකත් ගොඩක් පොඩි. ඉතින් මේ තමයි ගෑනු සතෙක් අඳුර ගන්න පුළුවන් හොඳම විදිය. අපි දැන් බලමු කොහොමද මෙයාලා බ්‍රීඩ් කරන්න කියලා. අපි දැන් දැනුවත් වුණානේ කොහොමද ගෑනු සත්තු පිරිමි සත්තු අඳුර ගන්න කියලා. ඊට පස්සේ අපි යාලගේ හොද ජෝඩුවක් අරගෙන වෙනම කූඩයකට දාලා යාලට බිත්තර දාන සුදුසු පරිසරයක් හදන්න ඕන. එතන ගොඩක් ආසයි පෙට්ටිවල බිත්තර දාන්න. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ වගේ පෙට්ටියක් එකකට භාවිතා කරන්න. ඒකට කොහොම ස්වල්පයක් දාලා තවත් කොහොම ටිකක් යාල කූඩුව බිමට දැම්මම යාල ගිහිල්ලා ලස්සනට මේ පොතුව හදා ගන්නවා. ඊට පස්සේ යාල බිත්තර 3ක් 6ක් අතර ප්‍රමාණයක් දානවා. මේ දාන බිත්තර දවස් 15ක් විතර යද්දී ඉඳලා චූටි පැටව එළියට එනවා. ඒන පැටව සති 3ක් විතර යනවා යාලගේ පිහාට වෙලින්න. ඊට පස්සේ තමයි මෙයාලා පෙට්ටියෙන් එළියට බහින්නේ. ඒ එළියට ඇවිල්ලා තව සති 3ක් විතර යාලා මනුස්සත්වෙත් එක්ක ඉන්නවා. ඊට පස්සේ තමයි අපිට පුළුවන් වෙන්නේ මෙයාලා පොඩ්ඩේ නයින් කරගන්න. තවත් විශේෂ දෙයක් තියෙනවා. මෙයාලගේ පොඩි කාලේ මට දෙපැත්ත එනවා රේඩියම් එකක්. ඒ රේඩියම් එක එන්න හේතුව තමයි පොඩි කාලේ රැට වුණත් මෙයාලට එතකොට මනුස්සත්වෙත් කවන්න පුළුවන්. ඉතින් මේ රේඩියම් එක යනකම්ම මෙයාලට මනුස්සත්ව ආහාර ලබා දෙනවා. ඉතින් ඊට පස්සේ තමයි අපි මෙයාලා වයින් කරන්නේ. ඉතින් මේ පැටව පොඩි කාලේ මෙයාලට දෙන ආහාර වලට අමතරව මෙයාලට විශේෂිත ආහාර දෙන්නවා. අපි කියනවා එග් ෆුඩ් කියලා. ඉතින් මේ ගොඩක් හැම එග් ෆුඩ් හදන්නේ විතරයි සම්පෝෂය කලවම් කරලා. ඉතින් අපිට පුළුවන් නම් ඊට වඩා දේවල් එකට ඇඩ් කරගන්න මෙයාලට ලැබෙන පෝෂණය වැඩි. අපි බලමු මොනවාද ඒ කියලා. එග් ෆුඩ් එකක් හදද්දී විතරයි සම්පෝෂ වලටයි අමතරව අපිට පුළුවන් කොළ වර්ගයක් ඒකට භාවිත කරන්න. ගොටුකොළ, මුකුණු වැන්න හෝ සලාද කොළ මේ වගේ එක ෆුඩ් එක කැරට්ස් වර්ගකුත් යොදාගෙන මේක හදනවා නම් ඒක වඩාත් පෝෂණදායි. අපි දැන් බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. මේ තියන්නේ අපි හීනියට කපාගත්තු ගොටුකොළ ස්වල්පයක්, කැරට්, බිත්තර. ඒ වගේම අපිට මේකට යොදාගන්න පුළුවන් සමපෝෂ. ඊටත් අමතරව කුරුල් පැටවුන්ටම විශේෂිත වූ ආහාර තියෙනවා. මේ තියෙන්නේ කේටි, නියුට්‍රිබර්ඩ්ස්. අපිට පුළුවන් මේ දෙකෙන් එකකුත් ස්වල්ප වශයෙන් යොදාගන්න. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මේ ආකාරයට මික්ස් කරගෙන අපිට පුළුවන් මේකෙන් කේටි ස්වල්පයක් මේකට යොදන්න.
ඊට පස්සේ ඒ වගේම සමකෝෂි සල්පකුත් ඒකට අපි දානවා. ඉතින් අපි මේ විදිහට හදාගත්තු මේ ආහාරය කුරුළු පැටවුන්ට ලබා දෙන්න. එයාලා ගොඩක් ආසාවෙන් මේක කනවා. අපි දැන් බලමු ගෝලියන කන්නාස කරන කෑම ජාති මොනවද කියලා. මෙයාලා ගොඩක් කන්නාස ධාන්‍ය වර්ග. මේ තියෙන්නේ ඉන්දියන් බජරි. ඉතින් මේට අමතරව මෙයාලට දෙන්න පුළුවන් බජරි මික්ස්, කෙනේරි මික්ස්. මේ තියෙන්නේත් ඒ වගේ මික්සර් එකක්. මේකේ තියෙනවා ඕස්ට්‍රේලියන් බජරි, රෙඩ් මිලන්, ඒ වගේම කෙනේරි අට. ඉතින් මේ වගේ ආහාර ලබා දීමෙන් එයාලට ලැබෙන පෝෂණය වැඩි. ඊටත් අමතරව අපි නොහිතන කෑම වර්ග මෙයාලා ගොඩක් කනවා. පළතුරු, එළවලු වර්ග වගේ. ඉතින් කොමඩු ගොඩන් වගේ පළතුරු, එළවලු වලින් කැරට්, තක්කාලි වගේ එළවලු මෙයාලා කන්න ආස කරනවා. අපි බලමු දැන් මෙයාලට දෙන්න පුළුවන් විටමින් ජාති මොනවාද කියලා. ඇත්තටම විටමින් ඌනතාවයක් වගේ නම් මේ සෙල්විට් ටී වගේ පොඩි විටමින් එකක් දුන්නාම ඇති. මේක සාමාන්‍ය වෙළඳපොලේ රුපියල් 250ක් 300ක් වගේ මිලක් තියෙනවා. ඉතින් බ්‍රීඩින් වලට නම් අනිවාර්යයෙන්ම කයින් වගේ හොඳ විටමින් එකක් දෙන්න ඕන. ඒකෙන් වෙන්නේ බිත්තර දානක වැඩි වෙනවා. ඊට අමතරව බිත්තර ෆර්ටයිල් වෙන නම් ෆර්ටිවිට් වගේ විටමින් එකක් දෙන්න ඕන. ඇත්තටම මේවා වෙළඳපොලේ රුපියල් 4500ක් 5000ක් වගේ මිල ගාණක් වෙනවා. ඊටත් අමතරව අපි අනිවාර්යයෙන්ම යාලට මාස 3කට සැරයක් පණ බේර දෙන්න ඕන. ඉතින් සාමාන්‍ය ෆීචර්ස් ලව්බර්ඩ්ස් හදන කෙනෙක්ට නම් වෙළඳපොලේ තියෙන හෙල්මසෝල් වගේ රුපියල් 50ක් වගේ දෙන්න. ඒ වගේ පණ බේත් එකක් තමක් නැහැ. නමුත් මේ වගේ හොඳ සත්තු ගෝල්ඩියන් ස්ටාෆින්ට ස්ලාස් වගේ හදන කෙනෙක්ට අනිවාර්යයෙන්ම හොඳ පණ බේත් එකක් දෙන්න වෙනවා. ඉතින් වෙළඳපොලේ තියෙන වර්මුත් වගේ හොඳ පණ බේත් රුපියල් 4500ක් 5000ක් වගේ මිලක් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ පණ බේත් එකක් මාස 3කට සැරයක් දිය යුතුයි. අපි දැන් බලමු ගෝල්ඩියන් වල වෙන රෝග මොනවාද කියලා. මෙයාල ගොඩක් හුම්බගෙන වගේ ඉන්න බලන. ඒකට හේතුව තමයි සීතල වෙන්න. වැස්ස කාලේ මේ ප්‍රවණතාවය ගොඩක් වැඩි. මුළු මේකට හේතුව මෙයාල ගොඩක් ඉන්නේ උෂ්ණ අධික පරිසරවල. ඉතින් ඉරුවෙලිය වැටෙන හොඳට සලස්සලා තියෙනවනම් එයාලට එහෙම ලෙඩ වෙන්නේ කාදුවේ. ඉතින් මේ මොනවා වුණත් අපි මේ අවස්ථාවේදී මේක දෙන්න ඕන. ඉතින් මේකට සාමාන්‍ය වෙළඳපොලේ තියෙනවා ගැනඩෙක්සිල් වගේ දේ. සාමාන්‍ය රුපියල් 250ක් 300ක් වගේ දෙන්න. ඒක දෙන්නත් පුළුවන්. ඊටත් වඩා හොඳයි මෙන්න මේ වගේ ට්‍රිපල් සී වගේ බේත් එකක්. මේක සාමාන්‍ය වෙළඳපොලේ රුපියල් 4500ක් 5000ක් වෙනවා. ඉතින් මේක වතුරට මික්ස් කරලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයාලට තම කලින් මීඩියටි කිව්වා වගේ ගෝල්ඩන් ඇලත් ගොඩක් වෙලාවට ලෙඩරෝ ගහදෙන ජලයෙන්. ඉතින් මේ ජලයේ තියෙන විස බීජත් එක්ක. ඊට පස්සේ යාලා කැමනෝ කා ඉන්නවා. ඊට පස්සේ යාලා ගැංග කේක් වෙනවා. මේකට අපි කියන්නේ කටු ලෙඩේ කියලා. ඉතින් මේ වෙලාවට අපිට දෙන්න පුළුවන් මේ බේස් ටික කියන බේස් ටික. ඉතින් මේක නිකම්ම නිකම් වතුරට තියනවට වඩා හොඳයි. මේ ඩෙක්සෝස් එක අලවම් කරලා වතුරට තියනවා. මොකද ඒකට යාලට එනර්ජියක් ඉක්මනින් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි ගෝල්ඩියල්ලට හැදෙනවා කැස්සා. ඒකට හේතුව තමයි පරිපෝෂිතෙක් යාලගේ ඇඟට ඇවිල්ලා ඉන්නවා. අනිවාර්යෙන් මේකට නම් බේත් කළ යුතුමයි. නැත්නම් ඒ සතා ඉක්මනින්ම මැරෙනවා. ගෝල්ඩියන් හදන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඒකට ඕන කරන බේත් එක අරන් තියාගන්න ඕනේ. ඒ ස්කැට්. ඉතින් අපි බලමු කොහොමද ස්කැට් මේ කුරුල්ලට දාන්න කියලා. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ කොහොමද මේ බේත් එක හරියටම මේ කුරුල්ලට යොදන්නේ කියලා. ඉතින් ගෝල්ඩියන් එකව අපි මේ විදිහට අරගෙන මේ තියෙන ස්කැට් එක බින්දුවක් මේ විදිහට කකුලට දාලා අපි ඇඟිල්ලෙන් පොඩ්ඩක් මෙහෙම පිරිමදිනවා. ඉතින් තවත් දින 21කට පස්සෙ මේ ආකාරයෙන් අපි මේත් එක දාගන්නවා. ඊට පස්සේ මාස 6ක් විතර යනකම් මෙයාලට එළියේ නම් ආයෙ හැදෙන්නේ නැහැ. තවත් වැදගත් තොරතුරක් මම ඔයාලට කියන්නම්. ගෝල්ඩියන්ට කැල්සියම් අත්‍යවශ්‍යයි. ස්වභාවික පරිසරයේදී එයාලා කොහොම හරි යාලේ කැල්සියම් අවශ්‍යතාවය සපුරා ගන්නවා. නමුත් අපි මෙහෙම සුරතලයට යාලා වැටි කරද්දී අපි දැලිපොතු ලබා ගන්නවා. නමුත් මේ ලැබෙන කැල්සියම් ප්‍රමාණය නම් මදි. ඉතින් මේකට වෙනම කැල්සියම් මික්ස් එකක් අපි හදා ගන්නවා. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් ගඩොල් කුඩු, චාකෝල්, බිත්තර කඩු, දැලිපොතු, ඒ වගේම සිප්පි කඩු. ඉතින් මේවා හොඳට කුඩු කරලා අරගෙන පොඩියට වෙනම කෑම් භාජනයක තිබ්බාම එයාලා ඒක ආහාරයට ගන්නවා. ඉතින් ඒක ඒකෙන් එයාලට ඕන කැල්සියම් අවශ්‍යතාවය සපුරනවා.
ඉතින් මේක වැදගත් වෙනවා ගෝල්ඩියන් ලා බිත්තර දාන කාලේට ඒ බිත් දාන බිත්තර වල කට්ටේ ඝනකම වැඩි වෙනවා. ඉතින් මේ නිසා බිත්තර රකින කාලේට ඒ බිත්තර ඩැමේජ් වෙන්න තියෙන අවකාශය අඩුයි. ඉතින් මේ වගේ වැදගත් තොරතුරු ගොඩාක් ඉදිරියේදී ඔයාලට ලබා ගන්න බලාපොරොත්තු වෙනවා. Subscribe කරන්න මගේ channel එක. පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු. ඔයාලා මේ වගේම ආදරය කරන තවත් පින්චස් වර්ගයක්. Long tail pinchers. එහෙමත් නැත්නම් grass pinchers කියන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත හමු වෙමු. මෙතෙක් ඔයාලට සුබ දවසක්. මේ පෙට්සිත් ප්‍රදීප්. September we met, I could tell by your smile. You hadn't been with a good girl like me in a while. Yeah, you were impressed, couldn't leave me alone. Text me every time that you pick up the phone.